ప్రసంగతి సార్థకం మెడపోతున్న పాసల్టిక వివృత కరపు దక్కును ఆసియా పదవిని రతహటియలు యునిసెఫ్ సంవిధాన గౌరవ కరాన్ని వెనుకు కోట వల్లే లంకావట ఏదైనా కిసి హేతువక్ నిసా నివై గోటాబే రాజపక్ష జనాధిపత్యమాగే నాయకత్వ యటతే మీరటే ఆరక్షకాంశ సౌఖ్యాంశ రాజ్య సేవకయా మహా కపవీమెన్ కరపు కార్యభారే నిసాయి ఈ వసంగతే పతిరేనేక మెడపోత్తు గన్న పూర్వమునే మెటివరనే గుత్తియలా సమహరు నం కివే మెటివరనే పస్సే లిడ్డువ దెన్ అహువెనో కియన్నే నే మెటివరనే పస్సే లిడ్డువ పోలిమే అహువెనో ඊට පස්සේ ආයි රට වහන්න වෙනවා ඇදිරි නීතිය දාන්න වෙනවා කියලා. හැබැයි එහෙම කියපු මහත්තුරු අද ඉන්නවා කට වහගෙන මැටිවරණයෙන් පස්සේ තමයි වහන තිබ්බ ඉස්කෝල අරින්නේ. මැටිවරණයෙන් පස්සේ තමයි එදාකට වඩා ජන ජීවිතය සාමාන්‍ය අතට පරිවර්තනය වෙන්නේ. ලෝකේ දියුණු රටකවත් අනුගමනය නොකරන විදිය සෞඛ්‍ය ආරක්ෂිත විධික්‍රම පාවිච්චි කරලා තමයි මේ මැටිවරණය තිබ්බේ. ඒ නිසා අපේ සමාජයට වසංගතය ප්‍රතිරෙන්න නොදී වසංගතය පාලනය කරලා මේ රටේ පාසල් දරුවන්ට ඉස්කෝල ටිකක් විවෘත කරලා දෙන්න පුළුවන් මට්ටමකට අපි මේ රටේ පරිවර්තනය කරලා තිබෙනවා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ නායකත්වයේ. එහෙම නායකත්වයක් තමයි මේ රටේ ඉල්ලුවේ. පාස්කුවිදා ප්‍රහාරය ගැන යන කොමිසමේ හෙලිදරව් වෙන කරුණු දිහා බැලුවම පොලිසියේ හිටපු DIG මහත්තුරු ඇවිල්ලා දෙන කට උත්තර දිහා බැලුවම දෙයහඳුනේ මෙහෙම බේරුණා ඇති. සහරන්න 10000ක් 2000ක් ඇවිල්ලා පුරවනකන් දන්නේ නැහැ. මේ කාලෙට බේරිච්ච එකත් මේ රටේ ලොකු දෙයක්. රටට නායකත්වයක් තිබිලා නැහැ. ඒ හන්දරේ නාකොටික් එක කුඩු විකුණනවා. රස පරීක්ෂක දෙපාර්තමේන්තුවේ ගෝලිය කුඩු විකුණනවා. මුළු රටම අරාජකත්වයට ඇදලා ඉවරයි. අද තමයි පාතාලය මර්ධනය කරලා රටේ නීතියට වග කියන තත්ත්වයක් ඇති කරලා හොරකම වංචාව වෙන්නේ කොතනද එක වළක්වලා මේ රටට නැවත ගමනක් මේ රටට නැවත අනාගතයේ ගොඩනගන නායකත්වයක් ලැබිලා තියෙන්නේ අද. දැන් අර කවුද මේ විග්නේශ්වරන් මහත්තයා පාර්ලිමේන්තුවට හා පුරා කියලා ඇවිල්ලා පාර්ලිමේන්තුව පටන් ගන්න දවසේ විග්නේශ්වරන් මහත්තයා හා පුරා කියලා පාර්ලිමේන්තුවට ආපු දවස පාර්ලිමේන්තුව නමගනි පාර්ලිමේන්තුවේ පළවෙනි දවස එදා බොහොම උත්සවාකාර දවසක් කතානායකතුමාව තෝරන දවස දැන් මහුල් ගෙදරකදී කවුරු හරි නැහැයි බීලා ඇවිල්ලා අපේ වංශේ මෙහෙමයි වංශේ කබල ගන්න ගත්තයි කියලා නොබීපුවයි කලබල වෙනවා එහෙම කනබල වෙලා රණ්ඩු කරන්න ගියා නම් මහුල් ගෙදරට මොකද වෙන්නේ විග්නේශ්වරන් මහත්තයාට ඕන සම්බන්ධට වඩා දෙමළ ජාතියේ අයිතිකාරයා වෙන්න දැන් දෙන්න අතර තරගේ සම්බන්ධට වඩා දෙමළ ජාතියේ අයිතිකාරයා වෙන්න මොකද විග්නේශ්වරන් මහත්තයාට එහෙම උරුමයක් නැහැ එයා හැදුණු වැඩුණේ කොළඹ හතේ ඉගෙන ගත්තේ රෝයල් ඉස්කෝලේ දරුවෝ දෙන්නම බන්දර දුන්නේ සිංහල අයට ඉතින් ඔය කියන තරම් ඓතිහාසික භාෂාවක් ජාතියක් අරගත් මේකක් නම් මොන ගෙහෙන් මලකටද තමන්ගේ දරුවෝ සිංහල අයට බන්දර දුන්නේ දෙන්න තිබන්නේ තමන්ගේ දෙමළ අයටම මේ බොරුව කරන්නේ ඇගේ නැති ජාති ආලයක් පෙන්වන්න තමයි පාර්ලිමේන්තුව ඇවිල්ලා කියන්නේ ලෝකේ පරණම භාෂාව දෙමළ භාෂාව කියලා එයා දන්නවා ඒක කියපු ගමන් ඇවිස් අවුස්ස ගන්න පුළුවන් අවුස්ස ගත්ත ගමන් දෙමළ පත්තරේ හෙඩ්ලයින් එක දාගන්න පුළුවන් දාගත්තම තමයි සම්බන්ධන්ට වඩා විග්නේශ්වරන් වීරයා වෙන්න පුළුවන් ඒකට තමයි හැමදාම බැලුවේ විග්නේශ්වරන් මහත්තයා මම නම් ඒක දැක්කේ අර මගුල් ගෙදර ඇවිල්ලා බීපු නෑදෑයෙ තමන්ගේ වංශ කබල් ගන්නවට වඩා වැඩි දෙයක් නෙමෙයි මට නම් ඒක දැනුනේ ඒ බීපු මිනිහා එහෙම කිව්වම අපි කිහිල්ල ඔබට පටලෙන්න ගත්තොත් මගුල් ගෙදර ආමගුල් ගෙදරක් වෙනවා එහෙම වෙලාවක එහෙම කලබල කරන යුතු නෑ මොලේ කියන හැටි හැබැයි ඉතින් අපි තේරුම් ගන්න ඕන විග්නේශ්වරන්ගේ උවමනා අද උතුරේ ජන සමාජයේ දෙමළ ජාතිවාදය ප්‍රතික්ෂේප කරනවා 16ක් තිබ්බ TN එක 10ට වැහැලා සමස්ත උතුරේ පළවෙනි වතාවට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් යාපනයේ മന്ത്രി කෙනෙක් කරන පාර්ලිමේන්තුවට තන්දේ නැගෙනහිර පළාතෙන් AHM අතවුල්ලා මුස්ලිම් නායකයෙක් හකීම්ලගේ බලාධිකාරයේ මැද්දේ පළවෙනි වතාවට පාර්ලිමේන්තුවට එනවා ඒ නිසා අද ක්‍රමානුකූලව දෙමළ සහ මුස්ලිම් ජන සමාජයේ ප්‍රවණතාවය ආරම්භ වෙලා තියෙනවා ඒ ජාතිවාදී අන්තවාදී ප්‍රතික්ෂේප කරලා මේ රටේ ශ්‍රී ලාංකිකයෝ හැටියට එකට ඉන්න පුළුවන් අනාගතයක් හදන්න ඒ ප්‍රවණතාවයටයි අපි ජීවය දෙන්න ඕනේ මම නම් කියන්නේ යාපනයෙන් ආපු ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මන්ත්‍රීතුමාටත් ඇමතිකම දෙන්න ඕනේ නැගෙනහිර පළාතෙන් ආපු හකීම්ලගේ අන්තවාදයට ප්‍රහාර එල්ල කරන්න ආපු අතවුල්ලා මන්ත්‍රීතුමාටත් ඇමතිකම දෙන්න ඕනේ අපි මේ මධ්‍යස්ථ ජනනායකයන්වයි ශක්තිමත් කරන්න ඕනේ එතකොට තමයි මේ ජන සමාජයන් ඒ නායකයන් එක්ක තව තවත් බලවත් වෙන්නේ එතකොට තමයි රිෂාඩ් ලගේ හකීම් ලගේ සහරාන්නත් එක්ක උකුළු මුකුළු කරපු අන්තවාදී
දේශපාලනේ ඒ භූමියෙන් අතු ගෑවෙන්නේ. එතකොට තමයි සම්බන්ධන් ළඟයි වික්නේශ්වරන් ළඟයි තරගකාරී ජාතිවාදී දේශපාලනයට තවදුරටත් පැනක්මක් නැති වෙන්නේ. එහෙම කරොත් තමයි මේ රටේ ඔය කියන ජාතිවාදී කල්ලිවලට මේ රටේ ඉරණම තීරණය කරන්න බැරි වෙන්නේ. අද ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමන් මේ රට අරගෙන යන්නේ තව තව ජාතිවාදී කල්ලිවලට සෙල්ලන්නට ගන්න පුළුවන් අනාගතයකට නෙමෙයි. මේ රට තවදුරටත් ස්ථාවර කරන්න, අපේ රටේ ඒකීය භාවය බලවත් කරන්න, කාටවත් ඇඟිලි ගහන්න බැරි ස්ථාවර රාජ්‍යයක් හදන්න ඒ ගමන තමයි අපි මේ යන්නේ. අලුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් එනවා තව ටික කාලෙකින්. ඒ අලුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් ස්ථාවර රාජ්‍යයක් හැදෙනවා. එහෙට මෙහෙට හොලවන්න බැරි නඩගත වගේ හැදෙන්නේ නැති රටක් හැදෙනවා. ඒ රාජ්‍යයක් තමයි තමුන්වහන්සේලාගේ දරුවාගේ අනාගතයට ආරක්ෂාව සලසන්නේ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා පැහැදිලි කළා, එක රටක් එක නීතියක්. එක එක කෙනාට ඕන ඕන විදිහට ඒක අර්ථකථනය කරන්න බෑ. එක රටක් එක නීතියක්. මම අහගෙනයි එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීතුමෙක් කියනවා ශරියා නීතිය තියෙනවා. ලංකාවේ කොහෙද ශරියා නීතිය? සජිත් ප්‍රේමදාස මහත්තයා වගේමයි ගෝලියෝ ටික. ලංකාවේ ශරියා නීතිය කියලා එකක් නැහැ. මුස්ලිම් විවාහ නීතියක් තියෙනවා. ඒක ශරියා නෙවෙයි. විවාහ නීතිය තියෙන්න පුළුවන් එකයි. පවුල් පන්සල් වෙන්න පුළුවන් එක වෙන්න පුළුවන් එක නීතියයි. කට්ටියකට තුන හතරයි අපි. මේ කට්ටියකට එක්කෙනා එහෙම වෙන්න බෑ. තුන හතර නම් ඔක්කොටම තුන හතර වෙන්න. එක නම් ඔක්කොටම එක වෙන්න. දැන් මෙතන ඉන්න කාන්තාව කලබල වුණා. තුන හතරක් මේ පැත්තට වැටෙන්නේ. එක නීතියක් කියන්නේ ඒකට. ඒ නිසා මේ රටේ එක නීතියක් යටතට ගේනවා. ගෙනල්ලා මේ රටේ නැවත මේ රටේ කවර අන්තවාදයකටවත් ජාතිවාදයකටවත් දෙගානට අන්න බැරි අනාගතයක් හදනවා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා බාරරන් දීපෙන ඓතිහාසික වගකීම